ගීතාවලිය 113 වෙනි ගීතිකාව. ස්වාමීන්ට ප්‍රශංසා කරව. ස්වාමින්ගේ මෙහෙකරුවනි, ප්‍රශංසා කරව. ස්වාමින්ගේ නාමයට ප්‍රශංසා කරව. මෙතැන් පටන් සදාකල් ස්වාමින්ගේ නාමයට ප්‍රශංසා වේවා. නැගෙනහිර පටන් බස්නාහිර දක්වා ස්වාමින්ගේ නාමයට ප්‍රශංසා කටයුතුය. ස්වාමින් වහන්සේ සියලු ජාතීන්ට උසස්ව සිටින සේක. උන්වහන්සේගේ තේජස ස්වර්ගවලට වඩා උසස්ය. උසස් තැන්හි වැඩ හිඳින්නා වූ ස්වර්ගයේද පෘථිවියේද තිබෙන දේ බලන්ට තමන්ම යටත් වන්නා වූ අපේ දෙවි වූ ස්වාමීන්ට සමාන කවුද? අධිපතීන් සමග, එනම් ස්වකීය සෙනගගේ අධිපතීන් සමග හිඳුවන පිණිස උන්වහන්සේ දුප්පතා ධූලියෙන් නැගිටුවන සේක. දිළිඳා කසල ගොඩින් ඔසවන සේක. උන්වහන්සේ වඳ ස්ත්‍රිය දරුවන් ඇති ගෙය රක්නා වූ ප්‍රීතිමත් මවෙක් කරවන සේක. ස්වාමීන්ට ප්‍රශංසා කරව. දෙවියන් වහන්සේගේ අනර්ඝ ජීවනදායක වචනය ගැන උන්වහන්සේට ගෞරවයද මහිමයද ප්‍රශංසාවද නමස්කාරයද සදහටම වේවා. ජේසු පිහිටයි.